අපිට එක එක කැක්කුම් තියෙනවා. හිසේ කැක්කුම්, ඔළුවේ දතේ කැක්කුම්, පපුවේ කැක්කුම්, කැක්කුම් තියෙනවා. නමුත් එදා නැගුණු ආදර කැක්කුමට මගේ ජාති නුඹට වාසනා නැගේ. ඒ ඔළුව කැක්කුමයි දතේ කැක්කුම වගේ නෙමෙයි මේ ආදර කැක්කුම හරි වෙනස්. ඒ ආදර කැක්කුමත් එක්ක අරුංගලේ දිස්නය ඇස් දෙකට ආගේ මාල පොටේ මුතු වමුණා මුවට ආගේ ආයේ වෙන මොකුත් දාන්න ඕනේ නැහැ. අරුංගලේ දිස්නේ මුහුණට වැටුණාම හරි ලස්සනයි. එහෙම කාන්තාව මෙතනත් ඉන්නවා. ආයේ වෙන ආලේප ඕනේ නැහැ. ෆෙයර් ඇන්ඩ් ලව්ලි ඕනේ නැහැ. මේ තමන්ගේ සුන්දරත්වය. මාල පොටේ මුතු වමුණා මුවටාගේ මාල පොටේ මුතු වගේ දන්ත කල්යාණී දෙපොදාට අහසේ තරු රැන වගේ ආලසිතක් වැරුණයි රන් රුවට නොමේ. ඔබේ රත්තරන් රූපේට මට ආලහිතක් වැඳුණා. කුසරජුරුව පබාවතී දිනාගත්තෙත් රත්තරන් රූපයක් තනලා තමයි. නලල් තලට මුතු පට රැලි මුතු පට නොවේදාගේ අතගිල්ලට රන් මුදුවක් නොවේදාගේ. නලල් තලයට තැල්ලක් තමයි යගේ. අතගිල්ලට මොද්දක් තමයි යගේ. ඒ නෑ මොනවා කරන්නද? නමුත් අගේ තිබුණ නම් ලස්සනයි. නමුත් ඒවා නැත. අපිට තියෙන්නේ ඉතිරි ගිය ආදරයක් පමණයි. ඒ ආදරය පෝරු මස්තක වීමට නොහැකි. මොකද පාර්ශවයන් විරුද්ධයි. ඒ ආදරය ජය ගන්න බෑ. එක විකල්පයයි අපිට තියෙන්නේ. මොකක්ද? ලතරිල්ලට මංගල පෝරුවක් කොහේ සනසිල්ලට දුරු රටකට යමුද නැගේ. වෙන රටකට යන්න නෙමෙයි කොහේ හරි තැනකට ගිහිල්ලා සනසිල්ලේවත් ජීවත් වෙමු. ඒක තමයි ආදරේ එකම ප්‍රාර්ථනාව. ලංකාවේ කොතනක හරි ජීවත් වෙමු. මට ජන කවියක් මතක් වෙනවා මෙහෙම. පුන්සදේ ඔහොම නොකරන හැමදාම රන්පදේ ඉසුණු ගොමර ප්‍රතිසේම මල්ලදේ මේ දුක ඉවසන්නේ කොහොම යන්නදේ යට කාටත් නොකියාම. එහෙනම් අපි හමු මේ ගීතය. එදා සුනිල් ඉදිරිසිංහ ගායනා කළ ගීතය සංගීතය රෝහණ වීරසිංහ විසින් ගේ පද සුනිල් ආරගමගේ මහත්මයා විසින්. අද ආධුනික ගායන ශිල්පී බුද්ධික බොරුකම මහතාගේ හදේ.
නුවරට